ආයුබෝවන් සුබ දවසක්. ඔන්න ඉතින් අද දවසටම පැල පැකේජ් එකක් දාන්න බැරි වුණා ඔයගොල්ලන්ට. ඉතින් ඔන්න මේ ගොඩක් මල් එක්ක ඇවිත් තියෙන නිසා මල් පැකේජ් ගන්න එන අය, ඒ වගේම ව්‍යාපෘති පැකේජ් ගන්න එන අය, බුෂස් ගන්න එන අය. ඉතින් ඒ නිසා අද මට විවේකයක් නැති වුණා ව්‍යාපෘති පැල පැකේජ් එකක් දාන්න අද දවසේ. අන්න ඉතින් සුපිරි මුල් එක්ක පේනව නේද? දිලිසෙන කොළත් එක්ක ලස්සන පැල සෙට් එකක් තියෙනවා බැංකොක් ඇන්තූරියම් වර්ග රැසකින් කවලමට තියෙන්නේ. සුපිරිම පැල සෙට් එකක්. ඔන්න බලන්න පැලවල විදිහ හොඳ නිරෝගීව මුල් පද්ධතියකුත් එක්ක ලස්සන පැල ටිකක්. ඉතින් මේ පැල ටිකේ කොළවල පෙනුම පේනව නේද? ලස්සනම. ලස්සන දිලිසෙන කොළත් එක්ක මේ කවලම් පැල පැකේජ් එකක් බැංකොක් ඇන්තූරියම්. ඔන්න ඉතින් ඔයාලට ඕනේ නම් මේ පැල 100ම දෙනවා 35,000කට. සුපිරිම පැල ටිකක්. සමහර ඒ වගේ පොහොට්ටුත් තියෙනවා. ඉතින් මේ පැල 100ම 35,000කට දෙනවා. ඔන්න මටම හදලා දෙන්න. ඔයාලා මොනවම හරි ටිකක් වැඩිපුර අරගෙන ව්‍යාපෘතියක් විදිහට පටන් ගන්න ඉන්නවා නම් ටිකක් හොඳ පැල ටිකක් හොයනවා නම් නිරෝගී පඳුරු ගහලා එන මට පැල විකුණන්න හිතන කෙනෙක්ට ඔන්න පැල 100ක් තියෙනවා. 35,000ට දෙනවා. දැන් මේ මාටිස් එහෙම පේනවනේ කොළ නිරෝගී කියලා. ඉතින් ඔන්න ඔය විදිහට මේ මාටිස්. ඉතින් ඒ වගේ ලස්සන පැල සෙට් එකක් තියෙන්නේ. ඉතින් ඔන්න මේ පැල ටික ඔක්කොම ඔයාලට ගන්න පුළුවන් පැල 100ම 35,000කට මල් ආසන්න පැල තියෙන්නේ. කඳ හොඳට හැදිච්ච කට්මුල් බේරුණ පැල ටිකක්. ඒක තමයි විශේෂත්වය. මේ විදිහේ කට්මුල් බේරිලා තියෙන්නේ. ඉක්මනින් කතා කරලා ඇනවුමක් දාගන්න. 1567 පැකේජය කියලා ඇනවුම් කරන්න. 1567 පැකේජය. මෙන්න මේ වගේ දිලිසෙන කොළ එක්ක මල් ආසන්න පැල 100ක් කවලමට 35,000ට මගෙත් එක්ක එකතු වෙලා මට පැල විකුණන්න හිතන කෙනෙක්ට වටිනවා. මොකද මේ ටික බෝ කර කර ඔයාලට මට දෙන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න කට්මුල් බේරුණු හොඳ පැල සෙට් එකක් තියෙනවා. කවුරු හරි ඉන්නවා නම් මේ පැල ටික ගන්න. පැල 100ම දෙනවා 35,000කට.